හයිල් කෙවියන්ස් අද අපි බලන්න යන්නේ වෙනස්ම විදිහේ මූවි එකක්. මේ ෆිල්ම් එකේ හීරෝයින් ටීචර් කෙනෙක්. ඒත් එයා කලින් බොක්සින් ශූරතාවියක්. එහෙම වෙලත් එයා මොකක් හරි ප්‍රශ්නයක් නිසා ඒ ඔක්කොම ටික අතහැරලා දාලා දැන් සාමාන්‍ය ටීචර් කෙනෙක් වගේ ඉස්කෝලේක වැඩ කරනවා. ඒ වුණාට ඒ ඉස්කෝලේ ශිෂ්‍යෙක් ඉන්නවා, නිකන් කාටවත්ම බය නැති ශිෂ්‍යෙක්. අන්න එයා නිසා හීරෝයින්ට ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ මොනවද? ඒ ශිෂ්‍යයාට අවසානට මොකද්ද වුනේ? අපි ෆිල්ම් එක බලලාම දැනගමු. වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලගේ ලයික් එක තමයි අනිත් අයටත් මේ වීඩියෝ එක රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. හරි, අපි වැඩි කතා කරන ෆිල්ම් එකට යමු. මේ ෆිල්ම් එක පටන් ගන්නවත් එක්කම කොරියාවේ high school එකක් පෙන්නනවා. ඒ ඉස්කෝලේ රැගින් නැහැ, බුලිස් නැහැ, එහෙම කාටවත් කිසි ප්‍රශ්නයක් නැහැ, කාටවත් කරදරයක් නැහැ. ළමයි හැම ඉස්කෝලට එන්න යන්නේ ගොඩක් සතුටින්. එහෙම කියලා තමයි පිටිගට්ටියේ හිතන් ඉන්නේ. එවනට ඇතුළට ගිය අයට තමයි දන්නේ එහෙ ඉන්න ශිෂ්‍යෙක් හින්දා මෙයාලට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙනවා කියලා. එතකොටම ඉස්කෝලට කාර් එකෙන් වේගෙන් Big Brother කියලා ඩයල් එකක් එනවා. ඒ ඩයල් එක තමයි ඉස්කෝලේම පාලනය කරන්නේ. අම්මා තාත්තට ගොඩක් සල්ලි තියෙන නිසා මේ කට්ටිය කවුරුවත්ම මුකුත්ම මෙයාට කියන්න යන්නේ නැහැ. ඒ වගේ මෙයයි මෙයා ගෑන් එක එකතු වෙලා අහිංසක ළමයට වද දෙනවා. එයාලගේ හොබි එක මේක. හොරෙන් කාටවත් පේන්නේ නැති තැනකට එක්කන් ගිහින් එයාට වද දෙනවා. ගහනවා, එක එක විදිහට වද දෙනවා. ඩාක් රූම් එකට දාලා ලොක් කරලා තියෙනවා. කවුරුවත්ම මොකුත්ම අහන්නෙත් නැහැ, කියන්නෙත් නැහැ. ඒ වගේම වද දෙන එක ඒ ගෑන් එකේම ලේඩි කෙනෙක් වීඩියෝත් කරනවා. ටීචර්ලා පාව මේ දේවල් දන්නවා. ඒත් දැක්කත් නොදැක්කා වගේ තමයි කට්ටි ඉන්නේ. එතකොට එයාට මොනවා හරි කිව්වොත් මෙයාලගේ ජොබ් එකත් යන්න ඉඩ තියෙනවා. ඒක නිසාම එයාට මොකුත්ම කියන්නේ නැහැ. පවර අහිංසක ළමයා. එයාට මේ වදකය එකතු වෙලා ගොඩක් වද දෙනවා. ඒ වුණත් ඒ අහිංසක ළමයා දුප්පත්. ඒක නිසා මෙයාට මොකුත්ම කරගන්න විදිහක් නැහැ. එහෙම යද්දි තමයි අපේ හීරෝගේ එන්ට්‍රි එක. එයා නිකන් ලස්සන දේවතාවියක් වගේ. එයා කොහොමද මාස 3කට ටෙම්පරරි තමයි මේ ස්කෝල් ටීචින් කරන්න ඇවිත් තියෙන්නේ. කොහොමද පර්මනන්ට් කරගන්න තමයි මෙයා ට්‍රයි කරන්නේ. ඒ වුණාට මාස 3ක් ටෙම්පරරි වැඩ කරන්න ඕනි. ඊට පස්සේ මෙයා හොඳයි නම් තමයි පර්මනන්ට් කරන්නේ. ඉතින් දැන් ටෙම්පරරිනේ ඉන්නේ. ඒක නිසාම හැමෝමත් එක්ක හිනා විවි සතුටින් ඉන්නා වගේ පෙන්නන්නේ. කවුරු මොනවා කිව්වත් එයාලට මොකුත්ම කියන්නේ නැහැ. හිනාවෙන්ම තමයි උත්තර දෙන්නේ. ඒ වුණාට මෙහේ ඉස්කෝලේ ඩීන් පවා අමුතුයි හීරෝයින්ගේ ලස්සන බලලා ඇඟ බලලා කමෙන්ට් කරද්දි මෙයාත් පාඩු අහන් ඉන්නවා, හිනාවෙවි ඉන්නවා, මොකුත්ම කියන්නේ නැහැ. හැබැයි ඇත්තටම හීරෝයින්ට පට්ටම විදියට තරහ යනවා. ඉතින් ඒ තරහ පිට කරන්නේ එයාගේ යාළුවට මැසේජ් යවලා. කොහොම හරි ආ බාත්รูම් එකට වෙලා ඉද්දි සීනියර් ටීචර් කෙනෙකුයි තව ටීචර් කෙනෙකුයි ඇවිත් අලුතෙන් ආපු ටීචර් එයා මොන පොසිෂන් එකේ මොන ටේබල් එකේ ඉනවා කියලා එයා දන්නේ නැතුව ඇතිනේ. ඊට කලින් හිටපු ටීචර් සිවිදිව හානි කරගෙන මැරුණා කියලා එයා දන්නේ නැතුව ඇතිනේ. එහෙම කිකියා කතා වෙනක මෙයා අන් ඉන්නවා. කොමාරේ සීනියර් ටීචර්ත් ඒක එයාට කියන්න එපා කියනවා. එනකොට මෙයා ඔක්කොම අහගෙන ඒ ගැන විස්තර සර්ච් කරගන්නවා. එනකොට මෙයාට ඒ ජොබ් එක ඕනිමනේ. ඒක නිසා මේක දන්නේ නැති ගානට ඉන්නවා. ඒ වගේම සීනියර් ටීචර්ත් කියනවා, "වා මෙහෙ වෙන දේවල් මොකුත්ම ගණන් ගන්න එපා. ළමයි ගහගනි. ඒ වුණාට මොකුත්ම ගණන් ගන්න එපා" කියලා වීඩියෝ එකකුත් පෙන්නනවා. ඒ වීඩියෝ එකේ බුලි ගෑන් එක එළියේ කෑම විකුණන දුප්පත් තාච්චි කෙනෙක්ගේ කඩයක් කුඩු කරලා ඒ කෑම එහෙම එයාටම කවනවා. ඒ විදිහට වද දෙනවා. ඒ වගේම ඒ වදයා ඇත්තටම 18 පහ වුණු ස්ටුඩන්ට් කෙනෙක්. ඒනාර පොඩි කාලේ ඉඳන්ම එයා ළමයිට ගහන එකයි කරදර කරන එකමයි කරන්නේ. ඒක ළමයිට ගහලා එයාව අවුරුදු දෙකක් සස්පෙන්ඩ් කරලා අවුරුදු දෙකකට පස්සේ ආයෙත් ඇවිත් එයාගේ වැඩ ටික පටන්ගෙන. ඒක නිසාම සීනියර් ටීචර් කියනවා, "ඔයාට මේ ජොබ් එක ඕන නම් මොන ප්‍රශ්නයකටවත් පැටලෙන්න එපා. එයාලා ගහගත්තත් දැක්කත් දැක්කේ නැහැ වගේ යන්න. ඒක තමයි ඔයාට හොඳ. නැත්තම් ඔයාටත් මෙහෙ ඉන්න වෙන එකක් නැහැ" කියලා කියද්දි හිරොනුත් ඒක අහනවා. එහෙමම දැන් ගෙදරට ගිහින් කකුල් දෙක දිගහැරලා එයා බොක්සින් ප්‍රැක්ටිස් කරනවා. එයාගේ තරහත් ඒක තමයි පිට කරන්නේ. එතකොට මෙයාගේ පොලිස් ඔෆිසර් යාළුවත් එනවා. පොඩි කලින් නම් ඒ දෙන යාළුවෝ. ඒ වගේම හිරොන්ගේ තාත්තරයිති බොක්සින් ඇකඩමියක් තමයි මේක. ඒ වුණත් හිරොගේ තාත්තා මොකද්ද ප්‍රශ්නයක් නිසා ණය අරන්. ඒක නිසා මේ බොක්සින් කෝච් එක බැංකුවෙත් තියලා ඒක යාට ගෙවා ගන්නත් බැරි වෙලා. ඒක නිසා තමයි මෙච්චර චැම්පියන් කෙනෙක් වුණ හීරෝයින් ඔක්කොම ටික අතහැරලා එයා ගෝල්ඩ් මෙඩල් පවා අරන් දිනවා. ඒ ඔක්කොම ටික අතහැරලා දැන් ටීචර් කෙනෙක් විදිහට වැඩ කරන්නේ. ඇයිද කිව්වොත් ණයටික් ගෙවන්න. ඉතින් ඒක නිසාම හීරෝයින් තාත්තත් එක්ක වැඩි කතා කරන්නෙත් නැහැ. තාත්තත් එක්ක තරහයි වගේ. එයාලොත් කියනවා ආයි තාත්තා එක්ක වගේ එයා අපරාධයට විරුද්ධව ඇත්ත සාධාරණ වෙනුවෙන් තමයි සටන් වදින්නේ. එහෙම බලද්දි ඔයත් ඒ වගේ තමයි. කොහමද තාත්තා ණය අරන් තියෙන්නේත් එයාගේ යාළුවෙක් වෙනුවෙන්ද කොහෙද? කොහොම හරි ඒ දේවල් කතා වෙලා හීරෝයින් ප්‍රැක්ටිස් කරලා එලියට යන්න හදද්දි එයා දකින්න ඒ හරිය වෙස්මුණ ගෙනලා තියෙනවා. තාත්තා පොඩි ළමයින්ට දෙන්න කියලා තමයි වෙස්මුණ ගෙනලා තින්නේ. එයා ඒකේ පූස්ට් වෙස්මුණක් දාලා මේක ලස්සනයිද කියලා එහෙම යාළුවකින් අහනවා. යාළුවත් කියනවා, "ඔයාගේ මුණට වඩා නම් ඕක ලස්සනයි. ඕකම දාගෙන ඉන්න" කියලා. දැන් එහෙම මේකත් ගලවලා තියලා හීරෝයින් ගෙදරට යනවා. එහෙම යනකම අර ආච්චිය දකින්නවා. ආච්චි කඩයක් ඉස්සරහා අර කෑම විකුණගෙන ඉද්දි ඒ කඩෙත් විකුණන්නේ ඒ කෑමමද කොහෙද? ඒක නිසාම ඒ ලේඩි
කට ඉස්සර විකුණ හිටපු ආච්චිය එතනින් එලවනවා. එතකොට එයාට බිස්නස් නැහැ කියලා. ඒක දකින හීරෝයින් ආච්චි ගාවට ගිහින් ඒ ඔක්කොම කෑම ටික රසයි කියලා අරගන්නවා. ඒක දුරේ ඉඳන් අහිංසක ළමයා බලාගෙන ඉන්නවා. දැන් එමෙ ඊළඟ දවස් ඉඳලා හොන්තට හිනාවිවි හිනාමුසු මුහුණෙන් ළමයිට හොන්තට උගන්නනවා. ඉතින් ළමයිනුත් ඒක අහගෙන හිනා වෙනවා මිසක් එයාලා ඒ දේවල් ආසයෙන් අහන් ඉන්නේ නැහැ. එතනට අපේ හීරෝයින් හිනාවිවි මොකුත්ම ගණන් ගන්න නැහැ වගේ හැමෝටම හිනාවිවි කතා කර කර ඉස්කෝලේ යස්සන්ට උගන්නනවා. ළමයි සිගරට් බොනවා දැක්කත් මෙයා ගණන් ගන්න නැහැ, දැක්කේ නැහැ වගේ යනවා. දැන් ඒ වගේම අහිංසක ළමයාට හැමදාම මෙයාලා කරදර කරනවානේ. ඒ වගේ දවසක් මෙයාත් ඒක දකිනවා. දැන් දැකලා එයා බේර ගන්න යන්න හදනවත් එක්කම එයාට මතක් වෙන අර සීනියර් ටීචර් කියපු එක, හැන්සු ගෑන් එකත් එක්ක නම් හැප්පෙන්න යන්න එපා කියලා. ඒක මතක් වෙලා මෙයාට මෙයාගේ ජොබ් එකක් තෝරන්නේ. ඒක නිසාම හැංගෙනවා. ඒත් එහෙම දරුණු විදියට ගහද්දි එයාට දරා ගන්න බෑ. එහෙමම යන්න හදද්දිම අර අහිංසක ළමයාගේ යාළුවෙක් ඉන්නවා. එයා මේ දේවල් දෙයා හැංගිලා බලාගෙන ඉඳලා හීරෝයින් නැකලා හීරෝයින්ටත් යන්න එපා කියනවා. ඇද කිව්වොත් මේ වදකයා ඉන්නවනේ, වදකයාගේ තාත්තා පොලිසියේ ලොකු චීෆ් කෙනෙක්, ඒ කියන්නේ පොලිසියේ ලොකු ලොක්කේ, ඒ වගේම අම්මා ලෝයර් කෙනෙක්. ඒ වගේම එයාලගේ කම්පැනි එකටත් මේ ඉස්කෝලටත් ලොකු කනෙක්ෂන් එකක් තියෙනවා. ඒක නිසාම තමයි එයාට මුකුත්ම කට්ටිය කියන්නේ නැත්තේ. ඒක දැන් තමයි හීරෝනත් හරියටම දැනගන්නේ. ඇත්තටම අර ආච්චි කෙනෙක්ට කරදර කරන්නේ ඒ ආච්චි වෙන කවුරුත් නෙවෙයි, මේ අහිංසක ළමයාගේ ආච්චි. දැන් එහෙමම කරදර කරන එක බලාගෙන ඉන්න බැරිම තැන අපේ හීරෝන් ෂේප් එකේ අහම්බෙන් එහාට යනවා වගේ මේ වදකේ අහිංසකයාට ගහන්න හදද්දිම එයාගේ කකුලට ඇටැක් කළා. නිකන් අහම්බෙන් ඇවිත් ඇක්සිඩන්ට් වුණා වගේ පොඩි ඇක්ටිං පාරක් දාලා ඔයාල පොඩි ළමයිද බෑග් එහෙම දාගෙන සෙල්ලම් කරන්න කියලා. එහෙමම අහිංසකයාට එතනින් යන්න කියලා එයා ෂේප් එකේ මාරු වෙනවා. වදකයාත් දැන් තමයි පළවෙනි පාර්ට හීරෝයින දකින්නේ. කොහොමරි යාළුවත් කියනවා එයා තමයි අලුතෙන් මේ ස්කෝලට ආපු ටීචර් කියලා. දැන් අර යාළුවා ඉන්නේ, යාළුවා හිරෝගේ තාත්තා ගාවට යනවා බොක්සින් ප්‍රැක්ටිස් කරන්න. ඇදිකොත් කොහොමරි ගෑන් එක කට්ටියට එයාට ගහන්න ඕනලු, එයාත් ඉතින් ප්‍රැක්ටිස් කරන්න ඕන නම් මෙහෙට එන්න කියලා තනක් කියලා. පුළුවන් නම් තව කට්ටියටත් මේ ගැන කියන්න කියලා. එහෙම මෙතනින් යනවා. දැන් අර අහිංසක ළමයා, අහිංසක ළමයා පව් කොච්චර ගුටි කෑවත් එයා මුකුත්ම කරන්න හැනේ. ඒ වගේම එයාට පට්ටම තරහක් තියෙන්නේ. ඒ තරහා එයා ගෙදරට ඇවිත් වැලිකොට්ටට ගහලා තමයි තරහ නිවා ගන්නෙ. කොහොමරි ඊළඟ දවසේ හීරෝයින් ගාවට ගිහින් එයා හීරෝයින් ගැන ටිකක් දන්නවද කොහෙද, එයාකින් උදව් ඉල්ලනවා. එයාත් අහනවා එයා අනිත් කට්ටියට උදව් කරන්න බැරිද, මේ ගැන ටීචර්ස්ලට කියන්නකෝ. නෑ, එයාලා හැම කෙනා මේ ගැන දන්නවා. ඒ වුණත් එයාලා මුකුත්ම කරන්න නැහැ. ඇයි එයාලට මුකුත් කරන්න බැහැ, ඒ කට්ටියත් වැරදිකාරයෝ තමයි කියලා කියලා මෙයාගෙන් උදව් ඉල්ලද්දි හීරෝයින්ගේ තත්ත්වෙත් ඒ තරම් දරුණුයිනේ. එයාටත් මේ ජොබ් එක අනිවාර්යෙන් ඕනි. අනිත් එක එයා ටෙම්පරරි ටීචර් කෙනෙක් විදිහට තමයි දැන් ඉන්නෙත්. එහෙම තියේදී එයාට කොහොමද උදව් කරන්න කියලා එයාත් කල්පනා කරනවා. එහෙම ගෙදරට ගිහිනුත් එයා මේ ගැන කල්පනා කරනවා. එයාගේ තාත්තා එයා බොක්සින් තරගයක පැරදුනා කියලා එයාට බැනගෙන බැනගෙන යනවා. ඒ ගැන ටිකක් හිතලා බලලා ඊළඟ දවස්සේ අර වදකයාව මුණ ගැහිලා එයාත් එක තනියෙන් කතා කරන්න ඕනි කියලා. ඔයාගේ ප්‍රශ්නේ මොකද්ද, ඇයි ඔයා මෙහෙම කරන්නේ කියලා අහද්දි එයා මුකුත්ම කියන්නේ නැහැ. ඇයි ඔයාට ප්‍රශ්නයක්ද, මෙතනින් පලයන් කියලා ගහන්න එහෙමත් හදනවා. එනවා තත තියන්නේ නැහැ. එහෙමම දැන් හීරෝයිනත් එතනින් යනවා. කොහොම හරි මෙයා වදකයා ගැන එඩුකේෂන් බෝඩ් එකට කම්ප්ලයින් කරලා ඒ මැසේජ් එක දැන් හැමෝම බලනවා. දිනුත් අහන කවුද මේ වැඩේ කරේ කියලා. ඇදිකොත් කවුරුවත්ම මේ වෙනකන් එයාට කම්ප්ලයින් කළම නැහැ. එහෙම තියෙද්දි කවුද කරේ කියලා අහනවා. හිරණත් මොකුත් දන්නේ නැති ගානට පාඩු ඉන්නවා. එතකොටම මේ කරන්චිලා වදකයාගේ අම්මයි හරියට ඇවිත් හැමෝටම බැනගෙන බැනගෙන යනවා. ඒ කියන්නේ එයාගේ ඉස්කෝලේ වගේ හැමෝම බය වෙලා ඩීනුත් හොන්තටම බය වෙලා ඩීන්ටත් ගහන්න හදනවා. ඒ වගේම ගිය අවුරුද්දේ එයා ගැන සීනියර් ටීචර් කම්ප්ලයින් කරලා ඒක නිසා උඹද මේ කරේ කියලා එයාට බැනින්න හදනවා. එයාටත් මුකුත් කියාගන්න බෑ. එයාත් පාඩු ඉන්නවා. එතකොටම හීරෝයින් දණක් ගහලා එයා තමයි ඒක කරේ කියලා එයා වැරද්ද පිළිගන්නවා. අම්මත් හොන්තටම බනිනවා. උඹ කවුද, උඹ කොහෙන්ද දාවේ කියලා. එම බැනගෙන බැනගෙන යනවා. ඩීන් තමයි කියන්නේ මම එයා ඉක්මනට මස් කරලා දාන්න, ඔයා මෙතනින් යන්න. එහෙම කියලා කිව්වට පස්සේ තමයි එයාත් එතනින් යන්නේ. කොහොම හරි මේක බලන් හිටපු වදකයා ඩීන්ව මුණ ගැහිලා එයාට දැන් මොකද්ද කරන්න යන්නේ කියලා හද්දි එයාත් කියනවා මං අස් කරලා දාන්න තමයි යන්නේ කියලා. අස් කරනවද? අස් කරත් බලාගෙනයි. එයා අස් කරත් උඹවත් මං අස් කරනවා. අස් කරත් බෝර් ඉන්නේ. එයා ඉන්න ඕනි. එයාට මං වද දෙන්න ඕනි. එයාට මෙපා වෙලා මෙහෙන් යන්න ඕනි කියලා එයා වස් කරන්න එපා කියනවා. දැන් එහෙමම හවස්සල යාළුවත් මුණ ගැහිලා එයා පොලිසියනේ මේකට ඇක්ෂන් එකක් ගන්න බැරිද කියලා හද්දි මට ඒක කොහොමත් කරන්න බෑ කියලා කියනවා. එයා නෝමල් පොලිස් නිලධාරියෙක්නේ, ඒක නිසාම ලොකුවට ඇක්ෂන් එකක් ගන්න බෑ කියලා කියනවා. ඒ වගේම තාත්තාවිත් මෙයාත් එක්ක කතා කරන්න හදද්දි හීරෝයින් එයාත් එක්ක කතා කරන්න නැහැ. කතා කරන්න නැතුව එහෙමම යනවා. කොහොමරි එයා සුපර් මාකට් එකට වෙලා ඉද්දි වදකයයි වදකයාගේ සෙට් එකයි ඇවිත් එයාට අනම්මනම් කියනවා. අනම්මනම් කරන්න හදනවා. එනොත් හීරෝයින් පාඩු ඉවසගෙන ඉන්නවා. කොහොමරි එයා එතනින් යන්න හදද්දි ළඟට ආවිත් කියනවා මං හිතුවත් ඕනම දෙයක් කරන්න පුළුවන්. එහෙම වෙලත්
මං රස්සාාවෙන් අස්කර නැත්ත අයිද කියල දන්නවාද මං වද දෙන එක බලං ඉන්නවානි. අයි මේ වගේ චාන්සයක් දෙයි කියලත් හිතන්න එපා. පාඩුවේ ප්‍රශ්නවලට පැටලෙන්නතු හිටපන් කියලා. එහම මෙයා ලෙතින් යනවා. ඉතින් හීරෝයින්ට තනිවර මේ ජොබ් එක ඕන්නේ. ඒක නිසාම කටවහගෙන පාඩු ඉන්නවා. එවනට හීරෝයින්ට පට්ටම කේන්ති ගහන්න තරම් කේන්ති. එනවා ජොබ් එක ඕනි හින්දා තමයි ඉවසගෙන ඉන්නේ. අනිත් එක හීරෝයින් බොක්සින් චූරියා. එයාට ගහන එක නැති. එහෙමම දැන් තරයින් තත් මිටි කකා බිම බලාගෙන යද්දි බීබ මිනිහ කැවිලා ඇඟේ හැප්පෙනවා. එයාත් එයාගේ වැරද්ද කියලා සොරි කියලා එහෙම යන්න හදනවා. එයාත් තේ මිනිහා මොන ධෛර්යය දැඟේ හැප්පෙන්නේ කියලා. එහෙමම ඔලුවටත් ගහනවා. ඒත් පොඩ්ඩක් ඉවසනවා. එවනත් ඒ ඩයල් එක බැන බැන මොලේ නැද්ද ඇස් නැද්ද අරකමේ කියලා තව එකක් ගහනවා. ආ එතනින් එහාට නම් ඉවසීමේ සීමාව පැනලා හීරෝයින්ගේ රතු කට්ට හොන්තරම පැනලා එහෙමම කකුල ඔලුව ගාවට උස්සලා වන් ෂොට් ඩයල් එක එතනම බිම රෝල් වෙනවා. දැන් එතකොට වදකයා පෙන්නවා. වදකයා වදක සෙට් එකත් එක්ක බාස්කට් බෝල් සෙල්ලම් කරනවා. ඒ වගේම ඒ අහිංසකයත් ඒ හරිය මෙයාලගේ ජැකට් අල්ලගෙන ඉන්නවා. පව් අහිංසකයා එත් එක්කම ඒ කෝට් එකම සෙල්ලම් කරන වෙන සෙට් එක වැරදීමකින් වගේ එයාගේ ඇඟේ හැප්පෙනවා. එයත් සොරි කියලා පාඩුවේ සෙල්ලම් කරන්න යනවා. ඒ වුණත් වදකයාට ඇඟේ හැප්පුණොත් අල්ලන්න හැනේ. ඒක නිසාම එයාලත් එක්ක ගේමට ගිහින් දැන් දෙගොල්ලම ගහ ගන්නවා. ඒක දුර ඉඳන් බලාගෙන ඉන්න හීරෝයින් එයාගේ මූණ පෙන්නගෙන ගැහවොත් නේ අවුල. ඒක නිසාම අර තාත්තා ගෙනාවේ මියව් වෙස් මූණ පූසෙක්ගේ වෙස් මූණ අන්න ඒක දාගෙන ගිහින් වදකයාට ඇටෑක් කරනවා. වදකයාටත් හිතාගන්න බෑ මේ කවුද කියලා. එයත් ෆයිට් කරනවා. ඒ වුණත් කොහෙද හීරෝයින් බොක්සර් කෙනෙක්. එයා අරයට ගාද්දි මෙහෙට මෙහෙට කියලා හැරිලා එහෙමම ඇටෑක් කරගෙන කරගෙන යනවා. ඒ වගේම පොඩ්ඩක් ගුටි කනවත් එක්ක. වදකයාත් ලේසි පාසු කෙනෙක් නෙවෙයි. එයාට ටිකක් මාර්ෂල් ආර්ට්ස් පුළුවා. ටිකක් ගුටි කෑවත් හීරෝයින් හුත්තටම ගහනවා. එතකොටම පොලිස් වාහනයක් එහෙට එද්දි හැමෝම එතනින් පැන ගන්නවා. ඒ වගේම තමයි හීරෝයින් තිමීට එතනින් පැන ගන්නවා. ඒ වගේ මේ හරියට එන්නෙත් එයාගේ යාළුවා. ඉතින් මෙයාට ගැහවනේ. ඒකටම හීරෝයින්ට ගොට්ටක් සතුටුයි. එයා පැත්තකටින් බිම පෙල්ලගෙන සතුටු වෙනවා. ඒක කොහොම හරි අහිංසකයාට යාළුවෙක් ඉන්නේ. අර ගහනේවත් හොරෙන් බලාගෙන ඉන්නේ. අන්න එයා දකිනවා. ඒ වගේම මේ වදකයාට ගැහුවා කියලා මුළු ඉස්කෝලෙම දැනගන්නවා. ඒ වගේම හීරෝයිනුත් ඊළඟ දවසේ පට්ටම සතුටින් හිනා වෙලා තමයි එන්නේ. ඒ වගේම හැමෝම කුසුකුසුකයි කතා වෙනවා. ඒ වදකයා පූස්ට් වෙස් මුණක් දාගත්තු කෙනෙක්ගෙන් ගුටි කෑවා කියලා. හීරෝයිනුත් ඉතින් ගිහින් අහලා දන්නෑ වගේ සතුට වෙනවා වගේ රඟපානවා. ඒ වගේම වදකයා කාටවත් පේන්න බෑනේ. ඉතින් පූසෙක්ගෙන් ගුටි කෑවා කියලා හැමෝම චොර කරනවා. එයාගේ ඩෙස් වල පාව පූස්ට් වෙස් මුණ ඇඳලා ඒක දැකලා මෙයාට පට්ටම තරහා යනවා. ඉතින් ඩයල් එකත් ඇවිල්ලා බලලා කේන්තියට උස්සලා පොළොය ගහනවා. හැමෝගේ මහන කවුරු ඇන්ද කියලා. ඒ වුණත් කවුරුවත්ම කටක්වත් හොල්ලන්නේ නැහැ. දැන් වදකයා කේන්තිරත් එක්ක පාරේ වාහන වේගෙන් පදන් යනවා. වදකයාගේ යාළුවත් හොන්තරම් බය වෙලා පොර ටෙන්ෂන් වෙලා ඉන්නේ. ඉතින් මෙහෙම ගිහිලා කොහේ හරි හැප්පුවොත් එහෙම මෙයාලත් ඉවරයිනේ. ඒක නිසා මෙයා කියනවා අපි මෙහෙම නෙවෙයිනේ කරන්නේ. අපි ටෙන්ෂන් වුණ වෙලාවකට කරන්නේ අහිංසකයාට ගහන එකනේ. එහෙම කියලා එයාට මතක් කරපු ගමන් එයාත් හිනා වෙලා එහෙම වාහනේ හරවගෙන අහිංසකයා ගාවට යනවා. දැන් එහෙමම හීරෝයිනුත් වෙස් මුණ දාලා ලස්සන බලවලා ඉද්දි යාළුවා හැරීට ඇවිත් ඕක කරන්න එපා. ඕම කරන එක හරි නැහැ. මේ ඔයාම නෙවෙයි කියලා කියනවා. නෑ මම එයාට හොඳ පාඩමක් උගන්වන්න ඕනි. ඒකට තමයි මෙහෙම කරන්න කියලා කියනවා. ඒ වුණත් මෙයා කැමැතිම නැහැ. ඒක කොහොම හරි දැන් උදුරලා අරගන්න හදද්දි ඒක කට කෑල ඉරලා අතට එනවා. ඒ තරහට යාළුවාට හීරෝයින් පෙල්ලගෙන ගහනවා. දැන් කොහොම හරි හීරෝනේ වෙස් මුණ අරගෙන ටේලර් ෂොප් එකට ගිහින් ඒක පොඩ්ඩක් මහලා ලස්සන කරලා දෙන්න කියලා කියනවා. ඒ ගැප් එකේ පව් අහිංසකයා. එයාට ගහලා එයාගේ ඇඟේ තරකම එක ලියලා ෂොපින් කවර් එකේ මූණ වහලා එහෙම ඇස් වහගෙන ඇස් පේන්නේ නැති වෙන්නම පඩිපල දිගේ බිමට බහින්න කියනවා. දැන් එහෙම්මම බොහොම මාරුම් බිමට පැහැලා එතනින් පැනගෙන අපේ අහිංසකයා දුවගෙන යනවා එයාගේ යාළුවා වැඩ කරන හොටෙල් එකට. එහෙම මේක දැකලා යාළුවාටත් කොට්ටක් දුකයි. යාළුවා දන්නවනේ මේකට උදව් කරන්න පුළුවන් එකම එක්කෙනා ඉන්නේ. ඒ වෙන කවුරුවත් නෙවෙයි අපේ ටීචර් කියලා. කුඩුකුඩුගයි වේගෙන් එයා හීරෝයින් ගාවට ඇවිත් හීරෝයින්ට සිද්ධ වුණ විස්තරය කියනවා. ඒත් කොහොමද ඔයා දන්නේ මං පූසා කියලා? එහෙම කියලා කියද්දි තමයි එයාත් කියන්නේ එයා හොරෙන් බලාගෙන හිටියා කියලා. දැන් අහිංසකයාට නම් ඉවසීමේ සීමාව පැනලම ගිහින් මෙතනින් එහාට මොකටද ජීවත් වෙලත් කියලා ඌව මං ඉතුරු කරන්න ඌට පිහියෙන් අල්ලලා මරනවා කියලා එතන තිබ්බ පිහියක් උස්සගෙන වදකයාට අනින්න කියලා දුවගෙන යනවා. එතකොට මෙහෙ වදකයා අහිංසකයාට වදක දුන්න එක වීඩියෝ කරලානේ. ඒ වීඩියෝ කරපු එක බලලා හොඳට එන්ජොයි කරනවා, හිනා වෙනවා. එහෙම කාටද කෝල් කරලා ඒක හොඳට එඩිට් කරලා ඉන්ටර්නෙට් එකේ දාන්න කියනවා. කොහොම හරි ඒක වීඩියෝ කරපු ලේඩි, ඒ කියන්නේ එයාගේ යාළුවා. වදකයාගේ යාළුවාට නම් ඒකට ටිකක්වත් කැමති නැහැ. ඒ වුණත් මොකුත් කියන්නත් බැහැනේ. ඒක නිසාම පාඩු ඉන්නවා. එතකොටම පූස් වෙස් මුණ දාගෙන අපේ හීරෝයින් ඒ හරියට එනවා. කෝ අහිංසකයා කෝ කියලා හද්දි වදකයාත් හීරෝන්ට ඇටෑක් කරනවා. වදකයාත් ලේසි නැහැනේ. එයාටත් මාර්ෂල් ආර්ට්ස් එහෙම හොඳට පුළුවන්නේ. ඉතින් මුලදී වදකයාගෙන් හොඳටම ගුටි කනවා.
එහෙම පස්සේ තමයි ගහන්න පටන් ගන්නෙ. එහෙම ඇටැක් කරද්දි ඒ හරියට ලොකු පිහියකුත් අරගෙන අහිංසකයා වදකයාට අනින්න මෙනවා. ඒක හීරෝයිනුත් දකිනවා. හීරෝයින් දන්නවා එයාට බැරි වෙලාවත් ඇන්නොත් ඇන්ලා මැරුණොත් මැරුණා හෝ නැතා හෝ අහිංසකයාගේ අනාගතේ මියරයිනේ. ඒක නිසාම එයා අනින්න එද්දිම මෙයා මැදට පැනලා වළක්වනවා. එහෙම කරපු නිසා ඒ පිහියට හීරෝන්ගේ අත කැපෙනවා. මෙයා ඒත් අතහන්න පාටක් නැහැ. කොහොමහර හීරෝයින් තමයි එයාගේ අතේ තියෙන පිහිය පැත්තකට කරලා එතනින් යන්නේ. කොහොම හරි ඒ හොටල් එකේ අයිතිකාරයාගේ පිහියනේ අරන් ආවේ. එයාත් මොකක් හරි අකරතැබ්බයක් වෙයි කියලා එයාත් පිටිපස්සේ මැවෙත්. එයා තමයි අහිංසකයා එතනින් එක්කන් යන්නේ. දැන් එහෙමම හීරෝනිගින් හොස්පිටල් එකේ ඇඩ්මිට් වෙනවා. ඒ වගේම තාත්තයි යාළුවා එයාව බලන්න එනවා. ඒ වගේම තාත්තත් මේ සිද්ධිය දැනගෙන ඌ අතහරින්න හොඳ නැහැ කියලා හීරෝයින්ටත් කියන්න නැතුව හීරෝයින්ගේ පූස් වෙස් මූණ අරගෙන ගිහින් වදකයාට ඇටැක් කරන්න යනවා. ඒ වුණත් වදකයා තාත්තට හොන්තටම ගහලා දානවා. ඊළඟ සීන් එක බලද්දි තාත්ත හොන්තට ගුටි කාලා ඒ හොස්පිටල් එකේම ඇඩ්මිට් වෙලා. එතකොටම අර සීනියර් ටීචර් තේ හරියට එනවා. එයා විතරක් මේක දැනගත්තොත් එයාගේ අති තුවාලයක් කියලා දැනගත්තොත් එයා තමයි පූසි කියලා දැනගන්න ඕනේ. එහෙම තුවාලේ තංගගෙන තාත්තට සනීපන තාත්තව බලන්න තමයි ආවේ. තාත්තට බෙහෙත් ගන්න තමයි ආවේ කියලා. එහෙමම ෂේප් එකේ එයාත් එදෙනි මාරු වෙනවා. සීනියර් ටීචර් තාත්තව බලපු ගමම්ම එයාගේ හිතේ මලක් පිපුණා වගේ තාත්ත ගැන පොඩි කැමැත්තකුත් ඇති වෙනවා. කොහමර තාත්තවත් එක්කගෙන දැන් හීරෝයින් ගෙදර යද්දි තාත්තත් හිතලා බලනවා කොහොම හරි හීරෝයින් ඔලිම්පික් ෆයිනල්ස් වලට සෙලෙක්ට් වෙන්න තමයි ඉඳලා තියෙන්නේ. ඒ වුණත් හීරෝයින්ගේ තාත්තා ගත්ත ණය නිසා ජිම් එකත් වහන්න යනවලු, ගෙදරත් බැංකුවට පවර ගන්න යනවලු. ඒක නිසාම එහා පැතින කෝච් ඇවිත් සල්ලි දීලා මේ සල්ලි ටික අරගෙන පැරදෙන්න කියලා කියනවා. හීරෝයිනුත් දිනන්න ගොඩක් ආසාවෙන් හිටියත් දැන් එයාට සල්ලි ඕනි, තාත්තගේ ණය පියවන්නම සල්ලි ඕනි. ඒක නිසාම ඒ සල්ලි ටික අරගෙන ඕනි කමින් මේ මැච් එක පැරදෙනවා. තාත්තට දන්නා මෙයා මෙහෙම කරා කියලා. පස්සේ තමයි දැනගන්නේ මෙයා මේක හින්දා තමයි කරේ කියලා. ඒකට කේන්ති ගිහින් හොඳටම බනිනවා බැනලා. ඔයා මගේ දුවවත් නෙවෙයි. ආයෙත් මං ඔයාලට ට්‍රේනින් දෙන්නෙම නැහැ කියනවා. එදායින් පස්සේ තමයි හීරෝයින් බොක්සින් සෙල්ලම් කරන එකත් නවත්තලා තියෙන්නේ. කොහොම හරි තාත්තා දැන් තමයි තේරුම් අරන් තියෙන්නේ එයා වෙනුවෙන් තමයි මේ දේ කරේ කියලා. එහෙමම තාත්තා තඬනවා. එහෙමම හීරෝයින් දේක බලාගෙනදලා කොහොම හරි තාත්තත් එක්ක දැන් තමයි හරියට කතා කරන්නේ. කතා කරලා දෙන්න ටිකක් ෂේප් වෙනවා. දැන් අර වදකයා වදකයා කොහොම හරි මේ පූසා කවුද කියලා හොයන්න එයා පූසාගෙන් පලිගන්න කියලා. දැන් අත කැපුණානේ. ඒක නිසා අනිවාර්යෙන් අතේ තුවාලයක් තියෙන්න ඕනේ. එහෙම තියෙන කවුරු හරි ඉන්නවද කියලා මුළු ඉස්කෝල පුරාවටම හොයනවා. කොච්චර හොයලා බැලුවත් එයාට එහෙම කෙනෙක් හොයාගන්නම් බැරි වෙනවා. එතකොට හම්බෙන් වගේ අපි මිස් දිහා බලද්දි අපි හීරෝයින් දිහා බලද්දි හීරෝයින්ගේ ඇඟට කවුද කෙනෙක් හැප්පෙන්න වගේ එනවා. එයා ක්ෂණික වෙට්ටුවක් කපලා ඇඟේ වදින්න නැති වෙන්න ගන්නවා. ඒක දැක්ක ගමන්ම එයා දැනගන්නවා මෙයා තමයි පූස් වෙස් මූණ පිටිපස්සේ හිටපු කෙනා කියලා. ඇදිකොත් එයාගේ මූමන්ට්ස් එයාට මතකයි. ඒ වගේම එයා අත වදින්න නැති වෙන්නත් පරිස්සම් කරගෙන ඉන්නවා. ඒක බලලා කන්ෆර්ම් කරනවා ඒ මෙයා තමයි කියලා. එහෙමම හීරෝයින් තනින් ඉන්න වෙලාවක් බලලා එහෙමම ගිහින් ඇටැක් කරනවා. ඇටැක් කළා කියනවා අයින්සාව බේරගන්නනේ මාව තල්ලු කරලා දාලා කැපුම් පාවලා තරගත්තේ. මං දන්නවා ඒ වුණාට මං තමුසේ අතහරින්නේ නැහැ. උඹ අදින් ඉවරයි පූස් පැටියෝ. එහෙම කියලා තුවාල තියෙන අතත් අල්ලනවා. ඒක තද කරද්දි හීරෝයිනුත් වේදනාවෙන් කෑ ගහනවා. එහෙම මේසෙකට හිර කරලා සොෆින් බෑග් එකක් කොළුව දාලා එයා මරන්න හදනවා. එතකොට මෙයා නෝටිස් එකක් දකිනවා ඉස්කෝලේ බොක්සින් මැච් එකක් තියෙනවා කියලා. එතකොට වදකයා එහෙමම අතහැරලා ගොඩක් දවසකින් බොක්සින් මැච් එකක් ගහවෙ නැහැ. අපි මෙහෙම දෙයක් කරමු. අපි දෙනෙන් කවුද මැරෙන්නේ කියලා බලමු. ඒකත් අපි ක්‍රීඩාවක් වගේ තියමු. එහෙම කියලා බොක්සින් මැච් එකට එන්න කියනවා. එහෙදි හීරෝයින්ව හැමෝම ඉස්සරහ ගහලම මරලා දානවා කියලා කියනවා. ඒත් එක්කම පන්ති කාමරයට යද්දි එදා එතන අහිංසකයා නැහැ. එහෙමම එයා ගැන විස්තර හොයලා අර ආච්චි ගාවටත් ගිහින් ආච්චිගෙන් අහනවා අහිංසකයා කොහෙද කියලා. එයා උඩ තට්ටුට ගියා කියලා කියද්දි මෙයා දුවගෙන යනවා. බලද්දි එයා සිවිදි වහණි කරගන්න හදනවා. එතකොට එයාට ඒ ජීවිතේම එපා වෙලා. එයා කරපු වැරද්දකුත් නැහැ. ඇයි එයාලා මට එච්චර වද දෙන්නේ? එයාව තාත්තල්ලෙකටලු. මට වද දීලා මොකද්ද එච්චර ලැබෙන ආතල්ලෙකුන්ට? එහෙම කියලා එයා ගොට්ටක් දුක් වෙනවා. පනින්න හදනවා. හීරෝයින් දැන් කතා කරලා කොහොම හරි ෂේප් කරලා ආයි බිමට බස්සව ගන්න. ඇත්තටම මෙයාගේ ආච්චිට අරම්මනම් කරද්දි තමයි මෙයා ඉක්මනටම ගිහින් ආච්චිව බේරගන්න හදලා තියෙන්නේ. එදායින් පස්සේ තමයි හිතන හිතන හැම වෙලාවකම මේ අහිංසකර අල්ලගෙන පහර දෙන්නේ, බුලි කරන්නේ, දෙන්න පුළුවන් වද ඔක්කොම දෙන්නේ. ඒක එයා හීරෝයින්ටත් කියනවා. හීරෝනොත් ඒක දැනගෙන එයාත් වදකයාට විරුද්ධව බොක්සින් මැච් එකක් සෙල්ලම් කරන්න කැමතිනවා. ඒ වගේම එහෙම බොක්සින් මැච් එක පැවැත්වෙන දවසත් එනවා. කොහොම හරි හීරෝයින් එයාගේ මූණ පෙන්නගෙන ෆයිට් කරන්න හැ අර මියාව වෙස් මූණ දාගෙන තමයි ෆයිට් කරන්නේ. ඒ වගේම එයා ඒක ෆයිට් කරනවා කියලා දැනගෙන ඉස්කෝල ළමයි හැමෝම වගේ පූස් වෙස් මූණක් දාගෙන හැමෝම එයාට සපෝට් කරනවා. ඇත්තර මේ වදකයා නිසා මුළු ඉස්කෝලටම පට්ටම වදයක් තියෙන්නේ. ඉගෙන ගන්න ළමයිටත් එපා වෙලා තියෙන්නේ. දැන් මැච් එකත් පටන් ගන්නවා. හීරෝයිනුත්
කරට කරයත්තක ෆයිට් කරන්නවා වෙන ඩයිල් එකගේ වීක්නස් පොයින්් ඔක්කොම දන්නවනේ ඒක නිසා එහෙම මැටැක් කරනවා එකට මැතැක් කරන්න අතට අති තුවාල තියෙනවා කියලා දැනගෙන ඒකට තමයි එකට මැටැක් කරන්නේ එතකොට හිරෝයින් දුර්වල වෙනවනේ එහෙම තමයි එයා ඇටැක් කරන්නේ මුලද හිරෝයින් තොන්තරම ගුටි කනවා එකක් දුන්න පාරට එයාගේ බැඳගෙන හිටපු කොණ්ඩෙත් එහෙමම දිගහැරෙනවා දැන් තමයි අනිත් හැමෝම දැනගන්නේ මෙච්චරලා පූසෙක් කියලා හිතාගෙන හිටපු කෙනා ඇත්තටම පූසෙක් නෙවෙයි පූසියෙක් කියලා එහෙමම හිරෝයිනුත් දඩ බඩග ඇටැක් කරන්න පටන් ගන්නවා වදකයායි කටෙන් ලේත් දෙනවා කොහොම හරි අවසානට ඇටැක් කළා එයා වෙස්මුණත් ගලවනවා වෙස්මුණ ගැලවුවට පස්සේ තමයි හැමෝම දැනගන්නේ මේ මෙයාලගේ ඉස්කෝලේ ටීචර් කියලා එහෙම ගැලවුවොත් කට්ටිය කැමති නැති වෙයි කියලා තමයි හිතන් ඉන්නේ ඒ වුණත් මේ වදකයාට ගහනවනා ඕන මේකෙට එයාලා සපෝට් කරන්න රෙඩි ඒක නිසාම හීරෝයින්ට ෆුල් සපෝට් එක දෙනවා හීරෝයිනුත් දෙන්න පාර දෙනවා පිටු පිට හීරෝයින්ට ෂොට් දෙක තුනක් වැදුනට හීරෝයින් ඇටැක් කළා මූණේම කුඩු පට්ටම් කළා දානවා අවසානට රීම් ස්ටේඩියෝ ෂොට් එකක් ගහපාට රින්ග් එකෙන් එලියට විසික්කලා ගිහින් කෙලින් අහිංසකයාගේ කකුලම වලට වැටෙනවා එහෙමම හීරෝයින් ඇවිත් ඌගෙන් සමාව ගනින් එහෙම කියද්දි මෙයා හිනා වෙවි කොහෙද සමාව ගන්නෙ ඵලයන් බල්ලෝ යන්න කියලා වගේ කියද්දි අහිංසකයා කියනවා ඔබ සමාව ගන්න ඕනේ නැහැ මොකද හැමෝගේ මිස්රම්බ පෙරදුනා හැමෝටම ඔබ පෙරදුනා ඔබ මේ ඉස්කෝලේ කවුරු ගණන් ගන්නෙත් නැහැ කියලා එයා එහෙම කියලා යද්දි යාට මොකද්ද වගේ ගොමර හිරෙනු ෆයිට් එක ඉවරයි කියලා එහෙම යන්න හදද්දි වදකයාට ඉන්න බෑනේ නැගිටලා හිරොන්ට ඇටැක් කරන්න දුවගෙන එනවා හිරොයින් කකුලක් කොළුව ගාවට උස්සලා වන් ෂොට් ආයෙත්ින් සති දෙකකවත් නැගිටින එකක් නැති වෙයි දැන් එහෙමම ඊළඟ දවසේ අපේ හිරොයින් අහිංසකයයි වදකයා කරපු වදවලට පොලිසියට පැමිණිලක් දෙනවා එතින් සාක්ෂිත් නැහැනේ එතකොටම වදකයාත් එක්කම හිටියේ ලේඩි කෙනෙක් අන්න එයා එනවා ඔයාලගේ කම්ප්ලේන් එකට මං සාක්ෂි මගේ ළඟ වීඩියෝ සාක්ෂි තියෙනවා කියලා එයා වීඩියෝ සාක්ෂි දෙන්නම් කියලා කියනවා ඇතිකොත් වදකයාත් එක්ක හිටියත් එයාටත් එපා වෙලා ඉඳලා තියෙන්නේ එහෙම වීඩියෝ සාක්ෂි පොලිසියට ඉදිරිපත් කරද්දි පොලිසියෙන් ඇවිත් වදකයාව අරස් කරලා එහෙමම හිරේ දානවා එහෙම මේක බල්ල ගොඩක් කට්ටියට බොක්සින් ඉගෙන ගන්න ඕනේ කියලා ආසාවක් ඇවිල්ලාද කොහෙද හිරණුත් දැන් ජිම් එකේ ගොඩක් කට්ටියට පන්ති කරනවා පෙන්නනවත් එක්කම මේ ෆිල්ම් එකත් ඉවර කරනවා ඉතින් ගයිස් ෆිල්ම් එක ගැන මොකද්ද හිතන්නේ ඔයාලගේ අදහස යටින් කොමෙන්ට් එකක් විදියට දාන්න ඒ වගේම අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න ඔයාලගේ ලයික් එක තමයි අනිත් අයටත් වීඩියෝ එක රෙකමන්ඩ් කරන්නේ හරි ගයිස් අපි තව හොඳ වීඩියෝ එකකින් මුණ ගැහෙමු thank you